අයිබෝන් පුතේ අද ලෑස්ති වෙන්නේ ඉලෙක්ට්‍රොනික්ස් වල ඔයාට ට්‍රාන්සිස්ටර් කලාපේ එන්න පුළුවන් වෙන MCQ වර්ගවලට අදාළ ප්‍රශ්න කිහිපයක් සාකච්ඡා කරලා දෙන්න ඔයාලට MCQ එක ගොඩනගා ගැනීම සඳහා. හරි. එතකොට මම කොටසින් කොටස ඔයාලට උදාහරණ දෙද්දී මම සාකච්ඡා කරන්නම්. හරි. එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව වැඩි කල් යවන්න නැතුව වැඩේ පටන් ගමු. ඔයාලා දන්නවා ප්‍රධාන ලාක්ෂණික තුනක් තියෙනවා කියලා ට්‍රාන්සිස්ටර් වල. ප්‍රධාන ලාක්ෂණික තුනෙන් එකක් ඔයා VBE සහ IB අතර ප්‍රස්ථාරය හැටියට හඳුනා ගන්නවා. ඊට පස්සේ ලාක්ෂණික ඔයා හඳුනා ගන්නවා IB සහ IC අතර ප්‍රස්ථාරය. ඊට පස්සේ ඔයා හඳුනා ගන්නවා පුතේ ඊළඟ ලාක්ෂණිකය VCE සමග IC ලාක්ෂණිකය. ඔන්න ඔය ලාක්ෂණික ටික එහෙට මෙහෙට කරමින් ඒ වාගේ තියෙන ප්‍රධාන ලක්ෂණ ටිකක් හඳුනා ගනිමින් හරි ඔය ප්‍රත්‍යාවර්ත වූ සංඥාවක් තමයි IB වල ඉඳන් ICට යද්දී තියෙන්නේ කියලා කියමින් ඒක වර්ධනය වුණා යයි කියමින් හරි නිවාත ලක්ෂය කියලා එකක් සාධාරණව හරි සංතෘප්ත කලාපයත් කපාහැරි කලාපයේත් ලක්ෂ දෙක ආශ්‍රයෙන් මධ්‍ය අගයක් අදගෙන නිවාත ලක්ෂය කියලා එක්කොත් හරි මම මේ ආසන්න කතා කියන්නේ සත්‍යම කතාව නොවේ හරි කියලා එකකුත් අරගෙන ගණන් හැදිල්ලක් අපි සිද්ධ කරනවා. ඉතින් අපි ඒ කොටස් වලට අදාළ විශේෂ කරුණු කාරණා තියෙන ස්ථාන ටිකක් අපි හඳුනාගෙන අපි ගණන් කීපයක් හදන්න ලෑස්ති වෙනවා. හරි එහෙනම් දැන් මම යන්නේ ට්‍රාන්සිස්ටරයක් ක්‍රියාකාරී අවස්ථාවට පත් කරපුවහම කොහොමද තියෙන්නේ? ඒ හා ආශ්‍රිත ගණන් හදද්දි මොනවද ඕන වෙන්නේ කියලා මම කියලා දෙන්නයි ලෑස්ති වෙන්නේ. පුතේ ට්‍රාන්සිස්ටරයක් ක්‍රියාකාරී කලාපයට ගෙනියනකොට අපි හොඳටම දන්නවා හැමෝම අපි කතා කරන්නේ පොදු විමෝචක වින්‍යාසයේ ට්‍රාන්සිස්ටර ගැන. එතකොට පොදු විමෝචක වින්‍යාසයේ ට්‍රාන්සිස්ටරයක් කියන එකක් ගත්තාම අපි කතා කරනවා NPN ට්‍රාන්සිස්ටර සඳහා පොදු විමෝචක වින්‍යාස අවස්ථාව පිළිබඳව. ඒකෙදි අපි කරනවා වැඩක් හරි මෙන්න මේ ආකාරයෙන් හරි ඔන්න ඔය ආකාරයෙන් අපි NPN ට්‍රාන්සිස්ටරේ නැඹුරු කරගන්නවා. හරි මෙන්න මේක E අග්‍රය මේක C අග්‍රය මේක B අග්‍රය ඒ වගේම මෙතන තියෙනවා VCC කියලා සැපවුම මෙතන තියෙනවා VBB කියලා සැපවුම සාමාන්‍යයෙන් අපි සලකන්නේ එහෙම ඒ වගේම මෙතන පොදු විමෝචක වින්‍යාසයෙන්ද අපි ගැටලු විසඳීම සඳහා මෙතන භූගත ස්ථානයක් බවට පත් කරගන්නවා ඒත් එක්කම අපි මෙතෙන්ද යොදා ගන්නවා පුතේ ප්‍රතිරෝධයක් RB කියලා ඒ වගේම මෙතෙන්ද ප්‍රතිරෝධයක් යොදා ගන්නවා පුතේ අපි RC කියලා හරි මතක තියාගන්න මේ තියෙන්නේ ක්‍රියාකාරී කලාපයට නැඹුරු කරන ලද ට්‍රාන්සිස්ටරයක් සම්බන්ධ දෙයක් තමයි මම මේ කතා කරන්න යන්නේ. ට්‍රාන්සිස්ටර් වර්ගයේ NPN ට්‍රාන්සිස්ටරය. නෙගටිව් පොසිටිව් නෙගටිව් જાතියේ ට්‍රාන්සිස්ටරයක්. ඒකදී අපි ඉගෙන ගත්තා ඔයාලා තියරි වලදී මේ පැත්තේ විභවය විශාල වෙන්න ඕනේ මේ විභවය කුඩා වෙන්න ඕනේ. E පැත්තෙන් තමයි 100%ක් ඉලෙක්ට්‍රෝන යන්නේ. මෙතනින් එකක් වගේ තමයි ඉලෙක්ට්‍රෝන එළියට එන්නේ. ඉතුරු 99ම මේ පැත්තේ පාර දිගේ යන්නේ. ඒ හින්දා අපි ධාරා ලකුණු කරා. මොකද්ද? මේ පැත්තෙන් IC එනවා කියලා ලකුණු කරා. හරි. මෙතනින් පල්ලෙහාට IE යනවා කියලා ලකුණු කරා. මෙතනින් මෙහාට IB එනවා කියලා ලකුණු කරා. ඒ වගේම ට්‍රාන්සිස්ටර් එක මෙන්න මෙතන තියෙනවා කියලා ලකුණු කරා පුතේ VBE. අවුනේ. ඒ වගේම මෙතන තියෙන ලකුණු කරා පුතේ මොකද්ද? VCE. අවුනේ. දැන් ලකුණු කරා VCE කියලා. ඔය වගේ කරුණු කාරණා ටිකක් අපි ලකුණු කරා. ඉතින් ට්‍රාන්සිස්ටර් ක්‍රියාකාරී කලාපයට ගෙන ආපුවාම මේකේ ගැටලු විසඳන්න අපිට ඕන වෙන මූලික කාරණා ටික මම කියන්නම්. ඉස්සරොම්ම ට්‍රාන්සිස්ටරේට මෙතෙන් සප්ලයි එකක් දෙන්න ඕනේ මොන හන්දියටද B සහ E හන්දියට. සප්ලයි එකක් දෙන්න ඕනේ මොකද්ද C සහ E සන්දියට. හරි ඒ වගේම මේකේ විභවය වැඩි මෙතෙන්ට සාපේක්ෂව. ඒ වගේම මෙතෙන්ට සපේන විභවය පුතේ මේ BE සන්දිය පෙරනැඹුරු කරන්න ඕන ඩයෝඩයක් පෙරනැඹුරු කරන්න අපි කතා කරන්නේ පුතේ සිලිකන් 9.6යි හෝ 7යි ජර්මේනියම් 0.3යි හෝ 2යි කියලා. අන්න ඊට වඩා වැඩි විභව අගයක් වෙන්නත් අවශ්‍යයි. හරි ඉතින් ඔන්න ඔය ටික මතක් කරලා මම කියනවා මේ වගේ සම්බන්ධ ගානක් හදන්න ආවොත් අපිට වැදගත් වෙන කරුණු කාරණා ප්‍රධානව දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි KCL. මොකද්ද? කර්චොෆ්ගේ ධාරා නියමය. සංවෘත පුඩුවක හරි සන්ධියකදී ධාරාවල වීජයක ශුන්‍යයි. හරි දෙක KVL මොකද කර්චොෆ්ගේ විභව සම්බන්ධ නියමය. එහෙම නැත්නම් සංවෘත පුඩුවක විද්‍යුත් ගාමක බලයන්ගේ වීජය එකතුව
එක් එක් ප්‍රතිරෝධයන්ගේ විභව බැස්මන්ගේ VG එකතුවට සමානයි. IR ගුණිතවලට සමානයි. ගුණිතවල එකතුවට සමානයි. හරි. ඉතින් දැන් ක්‍රියාකාරී කලාපයට පුතේ මේක නැඹුරු කරාට පස්සේ හරි අපිට ඔන්න ඔය මං මතක් කරපු කරුණු කාරණා වලින් ප්‍රකාශන ටිකක් ලියා ගන්න පුළුවන්. හරි. එහෙනම් මං ඒ ටික ලියන්නම්. හරි. මං ලියනවා හරි VBB සැපයුමට. හරි සැපයුමට. කියන්නේ මෙන්න මේ චක්‍රෙට. හරි. මෙන්න මේ චක්‍රෙට. මෙන්න මේ චක්‍රයට ලියපුවාම හරි ඔන්න ඔය චක්‍රයට ලියපුවාම මට උතනින් ලියා ගන්න පුළුවන් සමීකරණයක් පුතේ VBB හරි VB සැපයුමට KVL යොදපුවාම මට යන්න පුළුවන් VBB ඒක සමානයි මොකද්ද පුතේ IBRB ධන මොකද්ද VBE කියලා. ඔය තියෙන එක සමීකරණයක් ඔක ගණන් හදන්න ඕන වෙනවා. ඒ වගේම මට ලියන්න පුළුවන් පුතේ VCC සැපයුමට මොකද්ද VCC සැපයුමට හරි ඒත් මට KVL දාන්න පුළුවන්. දාපුවාම මෙන්න මේ චක්‍රෙට මට ලියන්න පුළුවන් මොකද්ද VCC සමානයි මොකද්ද ICRC ධන මොකද්ද VCE කියලා. ඒ වගේම මේක ගණන් හදන්න පුතේ මට ඊළඟට ලියා ගන්න පුළුවන් ප්‍රධාන කාරණාව තමයි මොකද්ද පද්ධතියට මොකද්ද KCL මගින් හරි KCL මගින්. එතකොට KCL වලින් මට ලියන්න පුළුවන් මොකද්ද IB ධන IC කියන්න පුතේ මොකද්ද IE කියලා අවසාන වශයෙන්. ඉතින් මෙන්න මට ප්‍රධාන සමීකරණ ක්‍රියාකාරී කලාවෙන් නැගුරු කරපුවාම ට්‍රාන්සිස්ටරයක් මට හම්බ වෙන ප්‍රධාන සමීකරණ. මීට අමතරව පොදු විමෝචක වින්‍යාසයේදී අපි ඉගෙන ගන්න තව සමීකරණයක් තියෙනවා මොකද්ද බීටා සමානයි IC බෙදීම IB ඔකට කියන මොකක් කියලාද ධාරාලාභය කියලා. පැහැදිලිද නැද්දෝ කතන්දර ටික හරිද නැද්දෝ කතන්දර හරනේ හරි. එහෙනම් අපි මේක පොඩ්ඩක් පදම් වෙන්නත් එක්ක අපි මේකට අදාළව පොඩි ගාණක් කරමු. හරි හරි හැමෝම එහෙනම් ලියා ගන්නකෝ. හරි ඔන්න ඔය පරිපතේට අදාළව මම කතන්දරයක් දෙන්න යන්නේ ඈ. හරිනේ? හරි. ලියන්න. VBB සමානයි 4 වෝල්ට්. VBB සමානයි 4 වෝල්ට්. හරි. VCC සමානයි 20 වෝල්ට්. VCC සමානයි 20 වෝල්ට්. හරි. ඊට පස්සේ RB සමානයි හරි RB සමානයි 80 කිලෝ ඕම්. RB සමානයි 80 කිලෝ ඕම්. 80 කිලෝ ඕම්. හරි. ඒත් එක්කම RC සමානයි 2 කිලෝ ඕම්. RC සමානයි 2 කිලෝ ඕම්. RC සමානයි 2 කිලෝ ඕම්. ඒ වගේම පුතේ VBE දාගන්න. ඒ වගේම පුතේ VBE දාගන්න 0.6 වෝල්ට්. 0.6 වෝල්ට්. 0.6 වෝල්ට්. හරි. ඒ වගේම දාගන්න බීටා සමානයි 100යි කියලා. දාගන්න පුතේ මොකද්ද? බීටා සමානයි 100යි කියලා. හරි බීටා සමානයි 100යි. හරිනේ? හරි. අපි ලියමු. හරි ලියන්න. IB IC IE VCE හරි VCE සහ ක්ෂමතාව ट्रांसिस्टर क्षमताव सैन सॉरी ट्रांसिस्टर नहीं हरी क्षमताव सैन हरी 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 अभी वेडे पटांगमु हरी ඔන්න මම පටන් ගන්නවා මෙතන තමයි සමීකරණ ටික තිබ්බේ ඔන්න මම ඉලක්කම් ටික දා ගන්නවා මොනවද තිබ්බේ ඉලක්කම් මට දීලා තිබ්බා මේක 4 වෝල්ට් වගේ මතකයි මේක දුන්නා 20 වෝල්ට් වගේ මතකයි මේක දුන්නා 2 කිලෝ ඕම් වගේ මතකයි මේක දුන්නා මතකයි 80 කිලෝ ඕම් වගේ හරි ඊට පස්සේ මතකයි මෙන්න මෙයා 0.6 වෝල්ට් වගේ දුන්නා හරි ඔන්න ඔය සීන් ටික මතකයි මෙයා දුන්නා 100යි කියලා හරි හරි
දැන් මට පුළුවන් නේද පුතේ මෙතනින් වෝල්ට් 4 තියෙන හින්දා හරි VBE 0.6යි කියලා දීලා තියෙන හින්දා IB මන් දන්නේ RB මන් දන්නවා හරි එහෙනම් පුතේ මට හොයන්න පුළුවන් මොකද්ද IB ව වුනේ එහෙනම් මට එකෙන් හොයන්න පුළුවන් දෙයක් තියෙනවා මොකද්ද එකෙන් හොයන්න පුළුවන්නේ VBB කියන්නේ 4යි IB RB කියන්නේ පුතේ 80යි 10 3යි හරි ධන VBE කියන්නේ 0.6යි එහෙනම් මෙතනින් එනවා 3.4යි හරි බෙදීම 80යි 10 ඍණ 3යි ඇම්පියර් මොකද්ද IB අවුනේ එහෙනම් බෙදමු පුතේ 10 ඍණ 4ක් වෙනවා 0.34ට 8 වරක් 4යි 32යි අවුනේ 20ට 8 වරක් 2යි 16යි 40ට 8 වරක් 5යි 10 ඍණ 4යි IB අවුනේ හරි ඇම්පියර් හරිනේ ඔන්න IB හෙව්වා ඊට පස්සේ පුතේ මට කියනවා මෙන්න මෙතනින් මේ සම්බන්ධයෙන් තරුවෙන් හරි තරුවෙන් මට පුළුවන් මොකක් කරන්නද IC හොයාගන්න එහෙනම් IC සමානයි බීටා IB පුතේ 100 ගුණයක් කියලා දීලා තිබ්බනේ එහෙනම් මට එනවා 0.425යි 10 ඍණ 4යි මේක වතාවක් 100යි ඇම්පියර් එහෙනම් මට එනවා 0.425යි කොච්චරද 10 ඍණ 2යි ඇම්පියර් කියලා IC ට උත්තරයක් අවුනේ ඔන්න දෙකක් ඉවරයි අපි හෙව්වා මොකද්ද IB හෙව්වා අපි මොකද්ද හෙව්වේ පුතේ IC හෙව්වා හරි එහෙනම් ඔන්න මේ ප්‍රධාන කතන්දර ටික මට අදාළ හරි දැන් මං IC දන්නවා VCC දන්නවා RC දන්නවා එහෙනම් මට හොයන්න පුළුවන් මොකද්ද VCE එහෙනම් දෙකෙන් මොකද්ද දෙකෙන් මට හොයාගන්න පුළුවන් VCC 20යි හරි IC 0.425යි 10 ඍණ 2යි RC 2යි කිලෝ හරි එහෙනම් 2යි 10 3යි ධන VCE එහෙනම් පුතේ මෙතනින් එනවා සුළු කරගත්තාම 10 එකක් හරි 20යි 10 එකක් එනවා එතකොට පුතේ 4.25 ඒවා දෙකක් මට උත්තරයට එනවා ඒ කියන්නේ කීයද 8.5ක් ධන VCE එහෙනම් පුතේ VCE ට උත්තරයක් එනවා කොච්චරද 20න් 8ක් ගියාම 12යි 11.5යි මොනවා කියලාද වෝල්ට් කියලා ඔන්න පුතේ VCE හරි මොකද හරි VCE හරි තව ඇහුවා මොකද්ද ඇහුවේ IE ඇහුවා එහෙනම් පුතේ මෙන්න තියෙනවා ඊළඟට මේ වගේ ගාණක් හදන්න පාවිච්චි වෙන සමීකරණ KCL KVL අනිවාර්යයෙන්ම තියෙනවා B ට සමාන IC බෙදීම IB අනිවාර්යෙන් තියෙනවා ওই ගණන් වලදී හරි එහෙනම් IB දන IC සමානයි මොකද්ද IE කියලා තියෙනවා ඉතින් IB දන්නවා IC දන්නවා හරි දන්නව නම් මට දැන් 3ෙන් මට IE ලියන්න පුළුවන් මොකද්ද 3ෙන් IE ලියන්න පුළුවන් මොකද්ද IC ධන IB හරි එහෙනම් කොච්චරද පුතේ IC 0.425යි sorry 0.425යි 10 ඍණ 2යි ධන 0.425යි 10 ඍණ 4යි ඇම්පියර් ඔන්න පුතේ ඒක උත්තරය හරිනේ එහෙනම් ඔන්න මගෙන් අහලා තිබ්බ ප්‍රශ්න වලට උත්තර දුන්නා තව එකට උත්තර දෙන්න දෙනවා මගෙන් අහලා තිබ්බ ශ්‍රමතාවය හරි ශ්‍රමතාව අහලා තිබ්බා කාත් එක්කද පුතේ කාත් එක්කද මගෙන් අහලා තිබ්බේ VCE හරහා තියෙන විභවාන්තරයත් එක්ක පවතින ශ්‍රමතාව එහෙම නැත්නම් ට්‍රාන්සිස්ටරේ ශ්‍රමතාවය වුනේ දැන් මට ලියන්න පුළුවන් එම නිසා ට්‍රාන්සිස්ටරේ ශ්‍රමතාව ට්‍රාන්සිස්ටර P මොකද්ද VCE වතාවක් ගමන් කළ ධාරාව මෙන්න මෙතෙන්දි මම තව එකක් මතක් කරන්නම් අපි ආසන්නව ගන්නවා IC කියන්නේ මොකක් කියලාද IE කියලා හේතුව පුතේ බීටා හරි කියන්නේ 100 ගුණයක්. ඒ කියන්නේ IB වගේ 100 ගුණයක් වෙනවා IC. හරි. ඒ හින්දා IB නොසලකා හැකි තරම් ඉතා කුඩයි. ඒ හින්දා අපි ආසන්නව සලකනවා IC කියන්නේ මොකක් කියලාද? IE කියලා. එහෙනම් මට මෙතනින් දැන් P හොයන්න පුළුවන්. P කියන්නේ කොච්චරද පුතේ VCE මට ආවා 11.5ක්. හරි 11.5ක් ගුණ කිරීම IC මට ආවා පුතේ කොච්චරද 0.4යි 2.5යි 10 ඍණ කීයද 2යි කියලා වොට් වලින් උත්තරයක් එනවා. එහෙනම් P ට උත්තරයක් එනවා වොට් වලින් ඒක වාසලු කරන්න. මොන අවස්ථාවකටද මම මේ ගාණක් හැදුවේ?
ට්‍රාන්සිස්ටරයක් ක්‍රියාකාරී කලාපයේ ඇති විට මොනවා හරි දත්ත හොයන්න දීලා තිබ්බොත් ඒවා හොයන ක්‍රමවේදයක් පිළිබඳවයි මම දැන් මෙතන සාකච්ඡා කරේ. හරි එහෙනම් අපි ඉස්සරහට ගිහින් බලමු ට්‍රාන්සිස්ටරේ අපෙන් තව මොනවද අහන්න පුළුවන් ගණන් වර්ග කියලා. හරි පුතේ මේකේ තව ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මම දැන් ඔය කලින් හදපු ගානේ. මොකද්ද? ඒකේ කවුරු හරි වාගෙන් ඇහුවොත් මෙන්න මෙහෙම. ට්‍රාන්සිස්ටරය VBB වැඩි කරොත් රූප සටහන වල බලගන්න. VBB වැඩි කරොත් මොකද වෙන්නේ? මොකද වෙන්නේ පුතේ? VBB වල අගේ වැඩි කරොත් අනිවාර්යයෙන් මොකද RC නියතයි VBE නියතයි RB නියතයි VBE නියතයි. හින්දා මොකද වෙන්නේ? IB වැඩි වෙනවා. එතකොට පුතේ IB වැඩි වෙනකොට මොකද වෙන්නේ? බීටා සමානයි IC බෙදීම IB. බීටා නියතයි. IB වැඩි වෙද්දී අනිවාර්යයෙන් මොකද වෙන්නේ? ICත් වැඩි වෙනවා. අවුනේ? පුතේ IC වැඩි වේගන යද්දී ඔයාලා ලියාපු සමීකරණ බලන්න VCC ට ලියපු සමීකරණ තියෙනවා VCC සමානයි ICRC ධන VCE කියලා. අවුනේ? ඒකද පුතේ VCC යහපැත්තේ නියතයිනේ. අවුනේ? ඒක නියතයි. IC මොකද වෙන්නේ? වැඩි වෙනවා. IC වැඩි වෙද්දී RC නියතයිනේ. එතන ගුණිතය මොකද වෙන්නේ පුතේ? වැඩි වෙනවා. වැඩි වේගන ගිහිල්ලා යන්න පුළුවන් උපරිමය කොතනද? යන්න පුළුවන් උපරිමය තියෙන්නේ එහා පැත්තේ VCC අගයට ICRC ගුණිතය සමාන වෙන වෙලාවනේ. ඒ වෙලාවේ මොකද වෙන්නේ පුතේ? එහා පැත්තේ තියෙන VCE පදයට වල බලන්නේ නැහැ. VCE පදයට මොකද වෙන්නේ? VCE පදේ බිඳුවට සමාන වෙනවා. එහෙම නැත්නම් අපි කියමු බිඳුවට ආසන්න වෙනවා. අන්න ඒ වෙලාවට මතක තියාගන්න එක දෙයක් වෙනවා. IC වැඩි වේ VCC ලාක්ෂණිකය ප්‍රතිදාන ලාක්ෂණිකය. අවුනේ ඒ වෙලාවේ වෙන්න පුළුවන් දේ තමයි IC උපරිමයක් වෙනකොට VCE ශුන්‍යයට ආසන්න වේ. ශුන්‍ය වේ කියලා ගමුකෝ. ඒ කියන්නේ ඒ පද්ධතිය පත් වෙනවා මොන කලාපයටද? සංතෘප්ත කලාපයට. ඔන්න ඔය පැහැදිලි කිරීම කියන්න ඕනේ. ඒ වෙලාවේ IC maxට ගන්න පුළුවන් අගේ අහනවා ඔයාගෙන්. හරි ඒ වෙලාවේ ගන්න පුළුවන් IC maxට ගන්න පුළුවන් අගේ තමයි පුතේ මොකද්ද? VCC බෙදීම මොකද්ද? RC කියලා දාලා ඔයාට ගාන හදන්න පුළුවන්. මේ තියෙන්නේ සංතෘප්ත වීමට ඔන්න මෙන්න අවස්ථාවේ. ඒ කියන්නේ තාමත් තවදුරටත් ක්‍රියාකාරී කලාපේ. එහෙම නැත්නම් ක්‍රියාකාරී කලාපේ IC ට ගත හැකි උපරිමගේ හොයන්න කිව්වොත් මෙන්න තියෙනවා කතන්දරේ. හරිනේ සීන් එක? හරි. දැන් ඔහොම කරගෙන යද්දී ওই ට්‍රාන්සිස්ටරේ කලින් තිබ්බ පරිපතේ මේ බැටරි දෙකක් ගහලා තිබ්බේ. VBB එකක් දාලා තිබ්බා, VCC දාලා තිබ්බා. හරි. ඒ හින්දා මේ කට්ටිය මොකද? පොඩි ලේසි ක්‍රමයක් ගන්නවා. හරි. ලේසි ක්‍රමය තමයි එහා පැත්තේ ගන්න VCC සැපයුම තියෙනවනේ. හරි. ඒ VCC සැපයුමෙන්ම ලින්ක් එකක් ගෙනහිල්ලා සෙට් කරනවා කොහෙටද? ප්‍රතිරෝධයට. හරි. එහෙම ප්‍රතිරෝධයට සෙට් කරනවා. සෙට් කරන්නේ කොහොමද? ප්‍රතිරෝධයක් බේස් එකට සෙට් කරනවා ගෙනහිල්ලා CC VCC පැත්තෙන් මේන එකෙන් වයර් එකක් කොහොමද සෙට් කරන්නේ? B අග්‍රයට ඒකෙදි B අග්‍රයටත් එක්ක ප්‍රතිරෝධිකුත් සම්බන්ධ කරලායි සම්බන්ධ කරන්නේ. ඒ කියන්නේ ක්‍රියාකාරී කලාපයට එළඹවනවා කියලා දැන් ප්‍රස්තාව මේ රූප කිරණ සමා වෙන්න. පරිපත සටහනක් යන්දනේ. මෙයාලා නැවතත් ක්‍රියාකාරී කලාපයටමයි ගන්නෙ. හැබැයි අර වගේ බැටරි දෙකක් ගහන්න තෝ ලේසි ක්‍රමයකට. මෙන්න මේ ක්‍රමයට නමක් කියනවා පුතේ අපි මොකද්ද? පාදම ප්‍රතිරෝධ ක්‍රමය කියලා. මතක ඇති කියලා මං හිතනවා. මොකද්ද ක්‍රමේ? පාදම ප්‍රතිරෝධ ක්‍රමය. නැවතත් මෙන්න තියෙනවා ට්‍රාන්සිස්ටරේ. මොකද්ද? NPN ට්‍රාන්සිස්ටරය හරි පොදු විමෝචක වින්‍යාසය තියෙන. මෙන්න තියෙනවා අර ප්‍රතිරෝධය. මෙන්න තියෙනවා පුතේ C මෙන්න තියෙනවා E මෙන්න තියෙනවා B. හරි. දැන් මොකද්ද කරන්නේ? වෙනම කෝෂයක් ගහන්න නැතුව මෙතනින් ප්‍රතිරෝධයක් දාලා උඩින් ආපු එකම සෙට් කරගන්නවා. ආය මහ ලොකු දෙයක් නෙවෙයි ඈ. උඩින් ආපු එකම සෙට් කරගන්නවා. එච්චරයි. ඕම් බලන්නකෝ වැඩේ. ඕම් භූගත කරා. හරි. එහෙනම් මෙතන තියෙනවා මොකද්ද? VCC. මෙන්න තියෙනවා මොකද්ද? RC. මෙන්න තියෙනවා මොකද්ද? RB. දැන් ඉතින් කලින් වගේ ධාරා ලකුණු කරනවා. මොකද්ද? කර්චොෆ් නේ. ඕන් එනවා. ඔන්න මෙතනින් එනවා මොකද්ද? IC. ඔන්න මෙතනින් එනවා මොකද්ද? IB. ඔන්න මෙතනින් පල්ලෙහාට එනවා මොකද්ද පුතේ? IE. මෙතන තියෙනවා මොකද්ද? මෙතන තියෙනවා අර විභව අන්තරය. මොකද්ද විභව අන්තරය? මෙතන තියෙනවා VBE. මෙතන තියෙනවා මොකද්ද? VCE විභව අන්තරය. ඔන්න ඔය ආකාරයෙන් නැඹුරු කිරීමේ ක්‍රමවේදයට ක්‍රියාකාරී කලාපයට නැඹුරු කිරීමේ ඔන්න ඔය ක්‍රමවේදයට අපි නමක් දෙනවා නැවතත් මොකක්ද?
පාදම ප්‍රතිරෝධ ක්‍රමය කියලා. පැහැදිලිද නැද්ද? එහෙනම් මොකද්ද මේ ක්‍රියාකාරී කලාවෙන් නැඹුරු කිරීම? අර්ග තමයි මූලික සටහන, පරිපථ සටහන. මේ තියෙන මොකද්ද එහෙනම්? පාදම ප්‍රතිරෝධ කියලා විශේෂ ක්‍රමවේදයක් ඒක නැඹුරු කරන. අපි එහෙනම් කරමු ගානක් මේකට. ලියා ගන්න හැමෝම. හරි මම මේ ඉලක්කම් ටිකක් ලියාගෙන ඉන්න. මම ඉලක්කම් ටික කියනවා ඔයාලා ලියන්න. හරි VCC 20යි. VCC 20යි තාමත්. හරි හරි RB තාම 80යි කිලෝ ඕම්. හරි හරි RC පුතේ මේ වෙලාවේ හරි 1 කිලෝ ඕම් කියලා දාගන්න. RC කිලෝ ඕම් 1යි. හරි හරි බීටා මේ වෙලාවේ 60යි කියලා දාගන්න. බීටා 60යි. බීටා 60යි. හරි VBE 0.6යි. හරි VBE 0.6යි. එහෙනම් මට හොයලා දෙන්න පුතේ දැන් VCE නැවතත්. හරි VCE නැවතත් හොයලා දෙන්න. හරි මේකක් දැක්ක ගමන් දැන් මතක් වෙන්න ඕනේ සමීකරණ ටික මොනවද? මතක් වෙන්න ඕනේ සමීකරණ. ඔයාට මතක් වෙන්න ඕනේ මොකද්ද? KVL සම්බන්ධ සමීකරණ දෙකක් තිබ්බා. KCL සම්බන්ධ සමීකරණයක් තිබ්බා. මොකද KCL සමීකරණේ IC ධන IB සමානයි IE. ඔක තමයි KCL සම්බන්ධ සමීකරණය. KVL සම්බන්ධ සමීකරණ මොකද්ද? VCC මොකද්ද? VCC ධන සමානයි මොකද්ද? IB RB ධන මොකද්ද? VBE මේ චක්‍රය. అవుනේ? ඊළඟ මේ චක්‍රය මොකද්ද? VCC සමානයි IC RC ධන මොකද්ද? VCE. IC RC ධන VCE. ඔන්න චක්‍රය. මේක මතක් වුණාට පස්සේ මේක මතක් වෙන්න ඕන. මොකද්ද? B ට සමානයි IC බෙදීම IB. එහෙනම් දැන් මම ඔයාලට ගාණක් ටිකක් දුන්නා. ඉලක්කම් ටිකක්. මොනවද ඉලක්කම්? ඔයාලට මම දුන්නා මේක 0.6යි වෝල්ට් කියලා. ඔයාලට මම මේක දුන්නා පුතේ 20යි වෝල්ට් කියලා. ඔයාලට මම මේක දුන්නා පුතේ 1 කිලෝ ඕම් කියලා. හරි. ඔයාලට මම මේක දුන්නා පුතේ කොච්චරක් කියලාද? 80යි කිලෝ ඕම් කියලා. හරි. එහෙනම් සුපුරුදු පරිදි අපි මේවා 1 2 3 කියලා දාගමු. 1 2 3 4. හරි. දැන් පුළුවන් ඔයාලට VCE හොයන්න පටන් ගන්න. කොහමද? ඉස්සරහම පුතේ බීටා මන් දුන්නානේ. බීටා මන් කීයක් දුන්නේ? බීටා මන් දුන්න 60ක් දුකෝ කියලා. ඔව්නේ බීටා 60යි. හරි දැන් ඔයාලට පුළුවන් සෙල්ලම් පටන් ගන්න. මොකද්ද? VCC දන්නවා 20යි. හරි RB දන්නවා 80යි. VBE දන්නවා 0.6යි. එහෙනම් එකෙන් නැවතත් හොයන්න පුළුවන්. මොකද්ද? එකෙන් නැවතත් හොයන්න පුළුවන් 20 සමානයි IB RB කියන්නේ 80යි 10 3යි. හරි ධන අතරින් එනවා දශම කීයක්ද පුතේ? 6යි. හරි එහෙනම් ඔන්න IB හොයාගන්න පුළුවන්. කීයක්ද? 19.4 බෙදීම 8. හරි 10 ඍණ 4යි. ඔව්නේ IB හොයමු. කීයද? 8 වරක් 2යි 16යි. හරි එතකොට මෙතනින් 34ක් එනවා. 8 වරක් 4යි 32යි. 2යි 5යි. 10 ඍණ 4යි. දැන් මට හොයන්න පුළුවන් මොකද්ද? 3ෙන්. මොකද්ද 3ෙන් හොයන්න පුළුවන්නේ? හරි මොකද්ද හොයන්න පුළුවන්නේ? IC හොයන්න පුළුවන්. එහෙනම් IC කියන්නේ කොච්චරද? බීටා IB. කොච්චරද දෙන්නේ පුතේ? 60 වතාවක් 2.4යි 2යි 5යි 10 ඍණ 4යි ඇම්පියර්. ඔන්න පුතේ මොකක්ද ආවේ? IC. දැන් ඔයාලට පුළුවන් ඕන්නම් පුතේ 4ෙන් මොකක් හොයන්නද? IE හොයන්න. මොකද්ද? දැන් ඔයා IB දන්නවා IC දන්නවා. මෙතෙන්දි මතක් වෙන්න ඕනේ IC ආසන්න වශයෙන් සමානයි IE. ඇයි IB තා කුඩා නිසා. හරි. දැන් ඒක නිකම්ම මතක් කරේ. දැන් මට පුළුවන් ඊළඟට මොකක් හොයන්නද? IC දන්නවා දැන් RC දන්නවා VCC දන්නවා VC හොයන්න. එහෙනම් මට පුළුවන් දෙවෙනි සමීකරණයෙන් පුතේ දැන් ටක් ගාලා වැඩේ ගොඩ දාන්න. හරි එහෙනම් මොකද්ද? 20 සමානයි හරි IC දන්නවා කොච්චරද? 60 වතාවක් 2.4යි 2යි 5යි 10 ඍණ 4යි. හරි වතාවක් දැන් මේ IC නේ RC කියන්නේ 1යි 10යි 3යි ධන VCE. ඉතින් පුතේ සුළු කිරිල්ලක් තියෙන්නේ. කොහමද? මෙතනින් 10 මෙච්චරයි 10 ඍණ 1ක් ඉතුරුයි 6යි. හරි එතකොට 6යි මෙතනින් එනවා 2.4යි ගාණක්. එතකොට 6 වරක් 2 12යි 13ක් වගේ එනවා. VCE ට උත්තරයක් එනවා
7 දශම ගානක් වගේ. ඔවුනේ හරි ඊට පස්සේ ඔයාගෙන් අහලා තිබ්බොත් ඕන්නම් ආයෙත් මොකක්ද ආයෙත් අහලා තියෙන්න පුළුවන් මොකක්ද අහලා තියෙන්න පුළුවන් ක්ෂමතාව හොයන්න පුළුවන්. හරි එහෙනම් මොකක්ද කරේ VBB බැටරිය වෙනුවට ඔයා කරපු එකම එක දෙයයි තිබ්බේ මොකක්ද කරපු දේ ඔයා VCC පැත්තෙන් ලින්ක් එකක් ඇදලා දුන්නා බේස් එකට. ඔන්න තියෙනවා තවත් ක්‍රමවේදයක් මොකද්ද ක්‍රියාකාරී කලාපයේ ට්‍රාන්සිස්ටරේ පවත්වා ගැනීමට කරන්න වූ සංඥාවර්ධකය හෝ විභවවර්ධකය සඳහා පාවිච්චි කරන ක්‍රියාකාරී කලාපයේ NPN ට්‍රාන්සිස්ටර් එක පොදු විමෝචක වින්‍යාස අවස්ථාවේදී පාවිච්චි කරන ක්‍රමවේදයක් ට්‍රාන්සිස්ටරය. හරි අපි යන් ඊළඟට මේ වගේ තවත් එක් ක්‍රමයක් තියෙනවා මොකද්ද ට්‍රාන්සිස්ටරය පාවිච්චි කරන්න පුළුවන් වෙන. අපි බලමු මොකද්ද ඒ ක්‍රමවේදය කියලා. හරි පුතේ ඊළඟට මේක නම් මේ මගෙන් නිතර දෙවෙල් ළමයි අහපු ප්‍රශ්නයක්. සර් මෙන්න මෙහෙම එකක් තියෙනවා මේ ගාන හදන්නේ කොහොමද? හරි පුතේ ට්‍රාන්සිස්ටර් එක වැඩක් ගන්න නම් ඒ ට්‍රාන්සිස්ටරේ ක්‍රියාකාරී කලාපයේ තියෙන්න ඕනේ. තව අවස්ථාවක් තියෙනවා ඔය ස්විච් එකක් ලෙස පාවිච්චි කිරීම සංඥා වර්ධකයක් ලෙස පාවිච්චි කිරීම වල ට්‍රාන්සිස්ටර් වල යෙදුම් ටිකක් තියෙනවා. අපි ඊළඟ වීඩියෝ සීරීස් එකකින් කතා කරමු. හරි එතකොට ඔය සංඥා වර්ධකයක් ලෙස පාවිච්චි කරද්දී ඒක අර සුමටව තියාගන්නත් ඔය ට්‍රාන්සිස්ටර් ගහලා කරන පොඩි කෑල්ලක් තියෙනවා. ඒක දෙවෙනි එකක් හැටියට තියෙනවා ස්විච් එකක් ලෙස පාවිච්චි කරන. ඒක සංතෘප්ත වෙනකොට. සංතෘප්ත වෙනකොට කියලා හඳුන්වන්නේ පුතේ ඔය අපේ ක්‍රියාකාරී කලාපයේ උච්චතම අවස්ථාව වෙනකොට. උපරිම IC එකක් යනකොට කියලා මම අර චුට්ටකට කලින් සඳහන් කරේ. අන්න ඒ අවස්ථාවට ඔය LDR එකක් හරි LED එකක් හරි ගහලා පොඩි හදාගන්න ස්විච් එකක් ලෙස ක්‍රියා කිරීම කියලා කෑල්ලක් තියෙනවා. ඒවා පස්සට. හරි නමුත් පොදුවේ මතක තියාගන්න ට්‍රාන්සිස්ටරයේ මේ ක්‍රියාකාරී කලාපය පාවිච්චි කරනකොට අපිට දැන් අපි ඉගෙන ගත්තා සාමාන්‍ය පරිපථ සටහන ඊට පස්සේ අපි ඉගෙන ගත්තා එක ක්‍රමයක් පාදම ප්‍රතිරෝධ ක්‍රමය කියලා ක්‍රියාකාරී කලාපයට එනකොට ඊළඟ ට්‍රාන්සිස්ටර් ක්‍රියාකාරී කලාපයට ගන්න තව එක ක්‍රමයක් තියෙනවා. ඒක තමයි විභව බෙදුම් ක්‍රමය. එහෙම නැත්නම් මොකද්ද? විභව භාජක ක්‍රමය. දැන් මේක මෙහෙම කිව්වහම බය වෙන්න එපා. ධාරා විද්‍යුතය පාඩම හොඳට පුළුවන් වෙන්න ඕනේ මේක ගොඩ දාන්න. ධාරා විද්‍යුතය පාඩමේ විභව බෙදීම කරා මතකද? ඒක මතක් කරගන්න එක මේකෙදි. ඊළඟට මතක් කරගන්න ට්‍රාන්සිස්ටර් වල මුලදි කියලා දුන්න මම කලින් වීඩියෝ එකක් දාලා ඇති. මුලදි කියලා දුන්න IB ධාරාව එහෙම නැත්නම් බේස් එක හරහා පාදම හරහා ගලන ධාරාව ඉතා කුඩයිනේ පුතේ. ඒ හින්දානේ අපි ලියන්නේ අර IC ආසන්නව සමානයි IE ට කියලා. මෙතෙන්දි පොඩි උපකල්පනයක් තියෙනවා. මෙතෙන් තියෙන විභව බෙදීමේ ක්‍රමවේදය. උපකල්පනය තමයි පුතේ මෙන්න මේක. මොකද? මම පරිපතේ අඳින්නම්කෝ ඇඳලම කියන්න. හරි. අපි යන්නේ පරිපතේ. මෙන්න පුතේ පරිපතේ. මේකෙදිත් කරන්නේ එහා පැත්තෙන් ආපු VCC සැපයුමින් හරි එක අවුට් එකක් ගන්නවා මෙතනින් ප්‍රතිරෝධයක් ගහලා හරි RC හරි ගන්න ට්‍රාන්සිස්ටරේට ඔන්න ට්‍රාන්සිස්ටරේ NPN ට්‍රාන්සිස්ටරේ පොදු විමෝචක වින්‍යාසය හරි ලේසි පුතේ NPN ට්‍රාන්සිස්ටර ගැන කතා කරන්නේ පොදු විමෝචක වින්‍යාස ගැන හරි අවස්ථාවේ තමයි කතා කරන්නේ. ඉතින් ඒක ලේසි. මේ E තියෙනවා මෙන්න පුතේ C තියෙනවා මෙන්න B තියෙනවා. දැන් මෙතනින් ගහලා ගන්නවා මේකක්. මම මෙතනින් දානවා ප්‍රතිරෝධයක්. මොකද්ද? RE කියලා. හරි. දාලා කරගත්තාම දැන් මේකට RB ප්‍රතිරෝධයක් මම ගන්නෙ නෑ. මේ පැත්තෙන් ඒ වෙනුවට මම පාවිච්චි කරන පොඩි ක්‍රමවේදයක්. විභව බෙදීමේ මූලධර්මය දා ගන්න පුළුවන් වෙන ඔන්න ඔහොම ප්‍රතිරෝධ දෙකක් ගහ ගන්නවා. මේක R1 මේක R2. දැන් අපි අර කලින් සුපුරුදු පරිදි ධාරා ලකුණු කරගමුකෝ. මෙතනින් පල්ලෙහාට යන මොකද්ද? IC. මෙතනින් පල්ලෙහාට යන මොකද්ද? IE. ඕම් මෙහෙට එනවා පුතේ මොකද්ද? IB කියලා ධාරාවක්. මෙතන තියෙනවා මොකද්ද? VBE. හරි. මෙතන තියෙනවා මොකද්ද පුතේ? VCE. හරි. මෙහෙන් ආවා කියලා මම ගන්නම්කෝ I කියලා ධාරාවක්. දැන් මොකද්ද උපකල්පනේ? ඔන්න හොඳට මතක තියාගන්න උපකල්පනේ. මොකද්ද උපකල්පනේ? උපකල්පනේ තමයි මෙතනින් ධාරාව පල්ලෙහාට ආවට මේ පැත්තට හැරෙන ධාරාව ඉතාම කුඩයි. ඒ හින්දා පොඩි උපකල්පනයක් කරනවා. මෙතනින් පල්ලෙහාට ගිය ධාරාවත් I ම තමා. හරි. IB ඉතා කුඩා ධාරාවක් බැවින්. හරි. දැන් ආයෙත් ඔයාලට මතක් වෙන්න ඕන දේවල් මොනවද? KVL ලිව්වා. අර කර්චොෆ්ගේ පළවෙනි නියමෙන් IB ධන IC සමානයි IE කියලා ලිව්වා. B ට සමානයි IC බෙදීම IE කියලා එකක් තියෙනවා. ඒක ඕන වේද නැද්ද දන්නේ නැහැ. නමුත් එහෙම එකක් තියෙනවා.
නමුත් මතක තියාගන්න මම දැන් ඉන්නේ ඊළඟ ක්‍රමේ ක්‍රියාකාරී කලාපේ නැඹුරු කිරීම. මොකද විභව බෙදීමේ ක්‍රමය. ක්‍රියාකාරී කලාපයට නැඹුරු වෙන්න ඕන නම් පුතේ හොඳට මතක තියාගන්න මෙන්න මෙතන BE සංදියේ පෙරනැඹුරු වෝල්ටීයතාවට වඩා මොකද්ද මම ලියන්නම්. BE සංදියේ පෙරනැඹුරු වෝල්ටීයතාවට වඩා VBE ට වඩා හරි මෙන්න මෙතනින් හම්බ වෙන සප්ලයි එක මෙන්න මෙයා අතරට හම්බ වෙන සප්ලයි එක මොකද්ද සප්ලයි එක කියන්නේ? ඔයාලට පේනවද පුතේ මෙතනින් මේ මෙතන භූගතයි වෝල්ට් බිඳුවයි හරි මෙතන තියෙන මොකද්ද B අග්‍රය VB అవుනේ මෙන්න මේ BE අග්‍රයේ විභව අන්තරයට වඩා පෙරනැඹුරු වෝල්ටීයතාවට වඩා 0.6ට වඩා මෙන්න මේ R දෙකෙන් හම්බෙන සප්ලයි එකෙන් හම්බෙන විභව අගය වැඩි වෙන්න ඕනේ. මොකද්ද VR2ට හම්බ වෙන විභව අගය VBE ට වඩා VR2 වැඩි විය යුතුයි. වැඩි විය යුතුමයි. ඇයි නැත්තම් මේ පද්ධතිය ක්‍රියාකාරී කලාපයට එන්නේ නැත. පැහැදිලි අපිට ප්‍රයෝජනයක් ගන්න මෙයා ක්‍රියාකාරී කලාපයට එන්න ඕනේ. එච්චරයි කතන්දරේ. හරි එහෙනම් දැන් මට VR2 හොයන්න ක්‍රමයක් තියෙනවනේ මොකද්ද විභව භාජක විභව බෙදීමේ ක්‍රමය කොහමද පුතේ මේ බලන්න මේ කෝෂය ඇවිල්ලා සෙට් වෙලා තියෙන්නේ මෙතෙන්ට මේ කෝෂයේ ඍණාග්‍රය ඇවිල්ලා සෙට් වෙලා තියෙන්නේ මෙතෙන්ට එහෙනම් R එකට R දෙකේ අනුපාතයට කැඩෙනවා එහෙනම් මම ලියා ගන්න පුළුවන් මොකද්ද VR2 කියලා කියන්නේ පුතේ මොකද්ද R1 ධන R2 මුළු ප්‍රතිරෝධය ඒකෙන් R2ට අදාළ ප්‍රතිරෝධයට කැඩෙනවා කාගෙන්ද VCC ගෙන් පැහැදිලි දෝ නැද්දෝ ඔව්දෝ නැද්දෝ R2ට අදාළ විභාගයක් කැඩෙනවා VCC ගෙන් මෙන්න මේ අනුපාතයට විභව බෙදීමේ මූලධර්මයට එහෙනම් දැන් ඔයාට මෙන්න මේකට අර අපි කලින් ඉගෙන ගත්තු කර්චොෆ් එහෙම දාන්න පුළුවන් ඕන් ඕකට කර්චොෆ් දාමු කොහොමද දාන්නේ හරි ඕකට දාමු කර්චොෆ් දාන්න KCL KVL මගින් හරි KVL මොකද ඔයාට එනවා මෙන්න මෙතනින් මොකද්ද IR2 මේ පැත්තේ තියෙන ප්‍රතිරෝධයෙන් මේ පැත්තේ තියෙන ධාරාවෙන් IR2 සමානයි පුතේ මොකක්ද සීන් එක IR2 කියන්නේ එහා පැත්තෙන් ලියන්න පුළුවන් VBE ධන ආය මොකද්ද IERE දැන් මෙතන RE එකක් දාලා නේ යාලා වුනේ වැඩේ පහසුව සඳහා IERE එකක් තියෙනවා ඒ වගේම KVL වලින් ඔයාට මෙන්න මේකේ ලියන්න පුළුවන් මම එකත් ලකුණු කරගන්නම්කෝ මෙන්න මේකේ ඔයාට ලියන්න පුළුවන් KVL මගින් නැවත කතාවක් හරි මොකද්ද කතාව VCC එතන තියෙන මොකද්ද VCC හරි මම ඒක පල්ලෙහෙම ලියා ගන්නම්කෝ හරි VCC සමානයි මොකද්ද පුතේ ICRC ධන VCE ධන IERE ඕන් ඔහොම ලියා ගන්න පුළුවන්. ඔව්නේ මේ පද්ධතියට KCL දානවා මේ පද්ධතියට KCL දානවා. KVL දානවා KVL දානවා. හරි දැන් මෙතන IR2 නේ තියෙන්නේ. අපි පුතේ IR2 දන්නේ නැහනේ. අපි දන්නේ IR2 කියලා මෙතන විභවාන්තරය. විභවාන්තරය කියන්නේ මොකද්ද? VR2. මේ තියෙන මොකද්ද එනවා? VR2 නේ. ආයේක මට මෙහෙම ලියා ගන්න පුළුවන් දරුවෝ. මොකද්ද? මට ලියා ගන්න පුළුවන් R2 බෙදීම මොකද්ද R1 R2 වතාවක් VCC සමානයි පුතේ මොකද්ද VBE ධන IERE ඔව්නේ පේනවද වැඩේ ඔව්නේ මේ මොකද්ද R2 හරහා පවතින විභවාන්තරයේ ලියන ක්‍රමවේදය මේකම සමානයි මොකේද උතේ ඔන්න බලන්න මෙතන විභවයේ VB මෙතන විභවය කොච්චරද බිඳුවයි එහෙනම් මේ මොකද්ද කියන්නේ VB ඔව්නේ VB ඍණ බිඳුව හරි එහෙනම් මේ මොකද්ද කියන්නේ VB කියන්නේ කොච්චරද පුතේ R1 R2කින් R2ට අදාළ විභවාන්තරය ඒක වතාවක් VCC මුළු විභවාන්තරය VBE ධන IERE එහෙනම් ඔන්න ඒකේ ලස්සන සමීකරණ ටිකක් එනවා මොකද්ද මෙන්න තියෙනවා සමීකරණේ විභව බෙදීමට මෙන්න තියෙනවා අපි ඒකෙන් ලියා ගන්න ප්‍රථම සමීකරණය. මෙන්න තියෙනවා අපි ඒකෙන් ලියා ගන්න ඊළඟ සමීකරණය. මම මේක 1 කියලා දාගන්නම්කෝ. හරි. මේක මම 2 කියලා දාගන්නම්. තවදුරටත් IB ධන IC සමානයි
I E කියන එක අපිට මෙතෙන්දි ගණන් හදන්න පාවිච්චි කරන්න පුළුවන්කමක් ඇති වෙනවා. එහෙනම් මම හිතනවා පැහැදිලි වුණා කියලා. මොකද්ද විභව බෙදීමේ ක්‍රමවේදය. ඔන්න තියෙනවා පරිපත සටහන. මම ඉලක්කම් ටිකක් දෙන්නම්. අපි ඉලක්කම් ටික දාලා ගාන හදන්න පටන් ගමු. හරිනේ? හරි. දැන් මේ කතන්දරයේදී ඉලක්කම් සෙට් එකක් මම දෙන්නම්. හරි අපි ඉලක්කම් සෙට් එක දාලා ගාන හදමු. හරි? හරි. දාගන්න VCC 20යි තාමත්. මොකද VCC 20යි තාමත්. හරි. එතකොට R1 දාගන්න පුතේ අපි දාමු 7.5 30යි දාමුකෝ 30යි. R1 දාන්න 30යි කිලෝ ඕම්. R1 දාන්න 30යි කිලෝ ඕම් කියලා. හරි. R2 දාන්න පුතේ 10යි කිලෝ ඕම් කියලා. R2 10යි කිලෝ ඕම්. R2 දාන්න 10යි කිලෝ ඕම් කියලා. R2 10යි කිලෝ ඕම්. හරි. ඊට පස්සේ RC ට දාන්න 1 කිලෝ ඕම් කියලා. අපි 1 කිලෝ ඕම් ගෙනියන්. RC ට 1 කිලෝ ඕම් දාන්න. හරි. RE ට දාන්න පුතේ RE ට දාන්න 2 කිලෝ ඕම් කියලා. RE ට දාන්න 2 කිලෝ ඕම් කියලා. 2 කිලෝ ඕම්. හරි. VBE 0.6යි සුපුරුදු පරිදි. හරි. මට VCE හොයලා දෙන්න. මට VCE හොයලා දෙන්න. මට පුතේ VCE හොයලා දෙන්න. හරි. මොකද දැන් විභව භාජක ක්‍රමය මහ ලොකුවට ගන්න එපා සීන් එක. හරි. දැන් යනවා මම මොකේද? එක සමීකරණ ගාවට. වුනේ මම යනවා මොකටද? එකට ආදේශ කරන්න. පුතේ එකට ආදේශ කරපුවම මොකද වෙන්නේ? ඔන්න මෙතන VB මෙතන තියෙන විභව අන්තරය හොයන්න යන්නේ. මොකද VB කියන්නේ මේ දෙන්නගේ එකතුව මේ දෙක R2. දැන් මට ආපු ඉලක්කම් කීයද? මේක 30යි මේක 10යිනේ. එහෙනම් කීයද? 30යි 10යි 40යි පල්ලෙහාට සෙට්ලා තිබ්බ කීයද? 10ක්. VCC කින්. VCC ට කීයද දුන්නේ? 20යි සුපුරුදු පරිදි. හරි. ඒක සමානයි VBE ධන IERE. VBE දැන් 0.6යි කියලා අපි ලියාගත්තා. IERE අන්න පුතේ. IERE ට මං ගත්තා 2යි කියලා. 2යි 10යි 3යි. හරි. එහෙනම් ඔන්න IE වැඩේ හරි ඈ. දැන් මොකක්ද හරි? IE හරි. කොහොමද? මෙතනින් ආව 40යි 10යි 4න් පංගුවයි මෙතනින් 5යි. හරි. 5න් 0.6ක් ගියාම 4.4යි. හරි. බෙදීම 2යි. මෙතනින් එනවා 10 ඍණ 3ක් ඇම්පියර්. මොකේටද? IE ට. වුනේ? හරි නේද? හරි නේද? බලන්න පොඩ්ඩක් හරිද කියලා. හරිනේ? හරිනේ? හරි. දැන් මෙතනින් එනවා 2.2යි 10 ඍණ 3ක් ඇම්පියර් කියලා IE ට. ඔන්න අපිට මතක් වෙනවා පොඩි කතාවක්. මොකද්ද? විභව භාජක ක්‍රමේදී විශේෂයෙන්ම මතක් කරා මෙන්න මේ කතාව. මොකද්ද මතක් කරේ? මෙතනින් ධාරාවක් පහළට එනවාය. ඒ එන ධාරාව සමග මේ පැත්තට හැරෙන IB ධාරාව නොසැලකිය හැකි තරම් කුඩාය. මෙහිට හැරෙන ධාරාව නොසැලකිය හැකි තරම් කුඩාය. ඒ හින්දා අපි IB නොසලකා හැරලා මට මතක් වෙනවා ලියා ගන්න එහෙනම් IE ආසන්නයි කාට කියලාද? IC බැවින්. ඇයි IB තා කුඩා නිසා. ඔය යෙදීම් පුතේ ඈ. ඔය යෙදීම් මතක් වෙන්න ඕනේ. එහෙනම් පුතේ දැන් මට ලියන්න පුළුවන් මොකක්ද? දෙක සමීකරණයෙන් පොඩි කතන්දරයක්. මොකද්ද? දෙක සමීකරණයෙන් මට ලියා ගන්න පුළුවන් මොකද්ද? VCC කියන්නේ 20යි. හරි. ICRC කියන්නේ මේකමයි. කොච්චරද? 2.2යි 10 ඍණ 3යි. RC කියන්නේ අපි 1යි කියලා ගත්තා. 1යි 10 3යි. ධන මොකද්ද? VCE හොයන්න තියෙන කෙනා. ධන IERE. IE කියන්නේ පුතේ ආයෙත් 2.2යි 10 ඍණ 3යි. RE කියන්නේ 2යි 10 3යි. දැන් සුළු කරලා ඔයාලට පුළුවන් මොකක් හොයන්නද? VCE මෙතෙන්දී හොයාගන්න. ඔය වගේ ඒවා තමයි ඔයාලට විභාගෙදී ගණන් හැටියට දෙන්නේ.
හරි ඊට පස්සේ ඔයාලට දෙනවා පුතේ නිවාත ලක්ෂයක් හොයන්න දෙන්න පුළුවන්. හරි ඊට අමතරව පුතේ ඔය ස්විචයක් ලෙස ක්‍රියාකාරීත්වයේදී ප්‍රතිදාන ලාක්ෂණිකය තමයි ගන්නෙ. ඒක ඔයාට දෙන්න පුළුවන්. ඒකට අදාළවත් මං ගානක් හදන්නම්. ඊට පස්සේ අපි මොකක්ද සුමටනය සහ මොකක්ද සංඥාවර්ධකයක් ලෙස භාවිතයේදී නිවාත ලක්ෂයම හොයන කතන්දරයකුත් මං ඊළඟ චැප්ටර් එකේ කරන්න. එහෙනම් මං හිතනවා ට්‍රාන්සිස්ටර් සම්බන්ධ ප්‍රධාන යෙදීම් ට්‍රාන්සිස්ටරයක් ක්‍රියාකාරී කලාපය පාවිච්චි කරනකොට පාවිච්චි කරන්න පුළුවන් විදි මේ අක්‍රියාකාරී කලාපයට දාන්න. අන්න අපි 3ක් ඉගෙන ගත්තා බේස් එක ඊට පස්සේ පාදවම් ප්‍රතිරෝධ ක්‍රමය සහ උයිබෝ භාජක ක්‍රමය කියලා ක්‍රම 3ක්. මම හිතනවා ඒක පැහැදිලි වෙන්න ඇති කියලා. මම ඔයාලගේ පේපර් ක්ලාස් ගෲප් වලත් ප්‍රශ්න වගේක් ෂෙයා කරලා තියෙනවා. රූප සටහන් එක්ක උත්තර සටහන් ඒවා ටිකක් හරි විශේෂ දේවල් ටිකක් හම්බුණා. ඉතින් ඒ ටිකත් බලන්න මේ ගණන් තුනත් හොඳට බලලා අවබෝධයක් ගන්න. ඊට පස්සේ මේකට අදාළව තියෙන ට්‍රාන්සිස්ටර් ගණන් ටික ඔක්කොම හදන්න පටන් ගන්න. හරි මම මේකේ ඔප්ෂන් 2 ඒ කියන්නේ දෙවෙනි කොටසක් හැටියට හෙටත් පුංචි වීඩියෝ කෑල්ලක් දාන්නම් ස්විච් එකක් ලෙස සහ අර වර්තකයක් හැටියට හැසිරෙන ආකාරය. එහෙනම් ගිහින් එන්නම් පුතේ හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හරි මේක බලන්න මේක තේරෙන්න ඕන නම් කලින් ට්‍රාන්සිස්ටර් සම්බන්ධ පොඩි කොටස් දෙකක් දාලා ඇති. ඒ දෙකේ වීඩියෝ දෙක බලන්න. ගිහින් එන්නම්. ජය හැමෝටම ජයග්‍රාහී වසරක් ප්‍රාර්ථනා කරන හැමෝටම. බුදුසරණයි.